හැමදෙනෙකුටම ආයුබෝවන්. අද මම කියන්න යන්නේ පරණ මීට කලින් වතාවල් දෙකක් මම වීඩියෝ වැඩසටහන් දෙකක් ඔයගලන්ට අරගෙන ආවා සම්පීඩිත ස්ථායිකාරක පස් ගඩොල් සම්බන්ධව. එහෙම නැත්නම් ඉකෝ බ්‍රික්ස්, එහෙම නැත්නම් ටෙරා බ්‍රික්ස්. මේවා සම්බන්ධව දිගටම බොහෝ දෙනෙක් ප්‍රශ්න කරන්න ගත්තු නිසා විශේෂයෙන් මේවා හදන්නේ කොහොමද කියන ගැටලුවක් තිබුණා. මොකද මේ පස් මේවා දිය වෙන්නේ නැද්ද? කැඩෙන්නේ නැද්ද? මේවා සවිශක්තිය කොහොමද? මේ වගේ විශාල ප්‍රශ්න ගොඩක් මගෙන් වරින් වර කට්ටිය අහන්න ගත්තු නිසා මම හිතුවා මේක ගැන තව දුරටත් ඔබට විස්තර කරලා දෙන එක මගේ යුතුයකමක් කියලා. ඉතින් ගොඩක් අය කමෙන්ට් වලින් ප්‍රශ්න කරලා තිබුණේ මගෙන් මේවා ගන්නෙ කොහෙන්ද කියලා. ඇත්තටම මට ඍජුව ඔබව යම් ආයතනයකට සම්බන්ධ කිරීමේ හැකියාවක් නැහැ. මොකද ඒ සම්බන්ධව කිසිම ආයතනයක් මාත් එක්ක සම්බන්ධ වුණෙත් නැහැ මේ වීඩියෝ හරහා බලලා හෝ වෙනත් විදිහකින් මාත් එක්ක කිසිම ආයතනයක් සම්බන්ධ වුණෙත් නැහැ. සහ මට මෙහෙම ඍජුව ආයතනයක් නිර්දේශ කරන්න බෑ. ඒ හරහා යම් වැරදීමක් වුණොත් මම ඒකට වගකිය යුත්තේක් නිසා මට ඒ වගකීම් බාර ගන්න බෑ. නමුත් මේ තාක්ෂණය ලංකාවට හඳුන්වලා දුන්නු ශ්‍රී ලංකා ඉංජිනේරු පර්යේෂණ ආයතනයේ මේගොල්ලන් මේ ගඩොල් හදන අය සම්බන්ධව ලිස්ට් එකක් තියෙනවා. ඊට අමතරව ඒගොල්ලන් පුහුණු කරපු පෙදරේරුවන් සම්බන්ධවත් ලයිස්තුවක් ඔබට ලබා ගන්න පුළුවන්. එතකොට මම බොහෝ අයට මේ ඉංජිනේරු පර්යේෂණ ආයතනයේ දුරකථන අංක සහ ඇඩ්‍රස් එක ලබලා දුන්නා මේකට කතා කරන්න. එතකොට ඔබට ඒ අදාළ තොරතුරු ගන්න පුළුවන් කියලා. ඉතින් තව දුරටත් මගෙන් මේ සම්බන්ධව අහනවට වඩා මේ සම්බන්ධව ඉන්න ප්‍රධාන ආයතනය ශ්‍රී ලංකා ඉංජිනේරු පර්යේෂණ ආයතනයට කතා කරාම ඔබගේ ප්‍රදේශයේ මේ ටෙරා බ්‍රික්ස් සම්බන්ධව වැඩ කටයුතු කරන නිෂ්පාදකයන් සහ මේ ගෙවල් හදන්නට පළපුරුදු පෙදරේරුවන් සම්බන්ධ කර ගැනීම ඔබට කරන්න පුළුවන් මේ ඉංජිනේරු පර්යේෂණ ආයතනයේ ලිස්ට් එක අනුව. ගොඩක් අය මගෙන් ඇහුවා මේ වගේ කම්ප්‍රෙස් ඉකෝ බ්‍රික්ස් පාවිච්චි කරලා ගෙයක් හදන එකෙන් තියෙන ලාභය මොන වගේද කියලා. ඒක මම සරලව පැහැදිලි කරන්නම්. සාමාන්‍යයෙන් මේකට කපරාරු කිරීමක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ අතරට බදාම දැමීම ඉතාම අවමයි. සමහර අවස්ථාවලදී මේ ගෙයක් හදනකොට පස් සහ සිමෙන්ති කලවම් කරපු මිශ්‍රණයක් මේ අතරට දානවා. නැත්නම් ගල් කුඩු සහ සිමෙන්ති මිශ්‍රණයක් දානවා. මේ එක විදිහට මේක කරනවා. එතකොට මේ විදිහට අවම බදාම් භාවිතයකින් මේ බිත්තිය බැඳගෙන යන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ අවශ්‍ය නම් මේකේ පොටි ඇදලා තින්ත ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේක එහෙම්මම තියෙද්දි අපිට පුළුවනි මේකේ තින්ත ගෑමක් හෝ වාර්නිෂ් කිරීමක් වගේ දෙයක් කරගන්න. එතකොට මේක නිසි ප්‍රමිතියට ගල හදලා නැත්නම් පස්සේ කාලෙක කුඩු හැලෙන්න ගන්නවා. ඒකත් ඔබට කියන්න ඕන කාරණාවක්. කුඩා කොටස් කැලවිලා වැටෙන්න ගන්නවා. ඒ වගේම වේයෝ කන්නේ නැද්ද කියලා එක්කෙනෙක් අහලා තිබුණා. ඉතින් එහෙම වාර්තා වෙලා නම් නැහැ එහෙම වුණා කියලා. මම දන්න තරමින් වෙනවද කියන සමහරට වෙන්න පුළුවන්. මොකද මට නිශ්චිතව කියන්න මගේ දැනුමේ නැහැ මම දන්න කොටසේ. ඊළඟට අනිත් කාරණාව තමයි මේ ගඩොල් පාවිච්චි කරලා ගෙයක් හදනවා නම් මේකට ඊටාම අඩු මිනිශ්‍රමයක් වැය වෙන්නේ. ඇත්තටම අද වෙනකොට මේ ලේබර් එකට විශාල මුදලක් වැය වෙනවා මේ ගෙයක් හදන්න ගියාම යම් ඉදිකිරීමක් කරන්න ගියාම. එතකොට සාමාන්‍ය මේසන් බාසුන් නැහැ කෙනෙක් සහ ගෝලයෙක් ඉන්නවා නම් මේක කරගෙන යන එක ලොකු ගැටලුවක් නැහැ. බොහොම කෙටි කාලයක් ඇතුළත මුළු ගේම බිත්ති බැඳලා ඉවර කරන්න පුළුවන් ඉතාමත් ඉක්මනින්. ඒක තමයි මේකේ තියෙන අනිත් වැදගත්ම කාරණාව. ඊළඟට යම් ගඩොල් අපතේ යම් කෑලි කැපීම් මේ වගේ දේවල් අවමයි. මොකද මේකේ භාග කොටස් ගන්න පුළුවන් සහ ඒ අදාළ මුළු වලට අවශ්‍ය වෙන ගඩොල් වර්ග තියෙනවා. ඒ අදාළ විදිහට ඒ નિયમિત හැඩ පාවිච්චි කරලා මේක නිසි ප්‍රමිතියකින් හදාගෙන ගියාම ගෙයි සවිශක්තිය පිළිබඳව ගැටලුවක් නැහැ. ඉතින් මම හිතනවා අදට මේ තොරතුරු ඔබට ප්‍රමාණවත් ඇති කියලා. ඊළඟට මගෙන් ගොඩක් අය ඇහුවා මේක කොහොමද අපි ව්‍යාපාරයක් විදිහට කරනවා නම් මේ ගල් හදන්නේ කොහොමද කියලා. මටත් යම් යෝජනා කරා මුදල් යොදවන්න ඒගොල්ලන් මේක කරන්න කියලා. ඉතින් මම මේකට සම්බන්ධ වෙන ලොකු ආසාවක් නැහැ. මම මේ සම්බන්ධව අද ඔබට කියලා දෙනවා කොහොමද මේ ටෙරා බ්‍රික් එකක් හැදෙන්නේ කියලා. ඇත්තටම මේක නිශ්චිත අනුපාතයන්ට මේ පස් සහ සිමෙන්ති කලවම් කරලා මේ කලවම් කරන ලද පස් සහ සිමෙන්ති කම්ප්‍රෙස් කරලා තමයි මේ ගඩොල හදන්නේ. එතකොට මේක මැනුවලි සහ ඔටෝමැටිකලි කරන ක්‍රම දෙකක් තියෙනවා මේ යන්ත්‍ර සූත්‍ර. එතකොට අද වීඩියෝ එකෙන් ඔබට බලා ගන්න පුළුවන් මේ ක්‍රම දෙකටම කොහොමද මේ ගඩොලක් නිර්මාණය වෙන්නේ කියලා. මේ ගඩොල් නිර්මාණයේදී අපිට හිතුණු වර්ගයේ පස් අරගෙන මේක කරන්න බෑ. එතකොට ඒ අදාළ පස් වර්ගය තෝරගෙන මේවයි ගල් බොරළු යන්න හලලා තව මැෂින් එකක දාලා කුඩු කරලා ඊට පස්සේ මේකට නිශ්චිත අනුපාතයෙන් සිමෙන්ති සහ ජලය යොදලා මේක ප්‍රෙස් කරලා තමයි මේ ගඩොල හදන්නේ. එතකොට මේක මැනුවලි කරද්දී දැන් ගොඩක් අය ප්‍රශ්න කරා මේක මේ කොහොමද මේකේ ප්‍රමිතිය සම්බන්ධව ගැටලු තියෙනවා කියලා.
ඉතින් ඇත්ත මේ සමහර නිෂ්පාදකයන් නිසි ප්‍රමිතියට මේක හදන්නේ නැති වුනහම මේක මේ තාක්ෂණයේ වරදක් නෙවෙයි මේ නිෂ්පාදකයන් කරන යම් වැරදි නිසා මේ තාක්ෂණය හොඳ නැහැ කියන මතයක් ප්‍රචාරය වෙනවා. නමුත් මේක බොහොම හොඳ තාක්ෂණයක්. නිසි පරිදි මේ ගඩොල නිර්මාණය කරගත්තා නම්. ඉතින් දැන් මේ ගැන තමයි මම මේ දැනුවත් කරන්න හදන්නේ. මේක මේ මැනුවල් මැෂින් එකකින් සාමාන්‍ය ව්‍යාපාරයක් විදිහට යම් කෙනෙක් කරනකොට යම් අඩුපාඩු සිද්ධ වෙන්න පුළුවන්. මේක මේ ප්‍රෙස් කරන ප්‍රමාණය සහ මේක අතරම මැෂින් එකකින් මේ පස් කුඩු කරලා ඊට පස්සේ තමයි මේක කම්ප්‍රෙස් කරන්න ඕන. ඉතින් මේක ඒ විදිහට නොවි යම් විදියකින් ඕනම පස් වර්ගයක් ගෙනල්ලා මේ ගල් කැට ඒවා මේවත් එක්ක මේක ප්‍රෙස් කරාම මේ ගඩොලේ සවිශක්තිය සහ කල්පවත්ම බොහෝ දුරට අඩු වෙනවා. එහෙමනම් අපි යමු පළවෙනි වීඩියෝ එකට. පළවෙනි වීඩියෝ එකේදී ඔයගලන්ට දැක ගන්න පුළුවන් කොහොමද මේ ගලක් යන්ත්‍රානුසාරයෙන් හයිඩ්‍රොලික් ප්‍රෙස් කරලා යන්ත්‍රානුසාරයෙන් මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කියලා. ඒ ක්‍රියාවලියම ඊළඟ වීඩියෝ එකේදී මම පෙන්නන්නම් කොහොමද මැනුවලි කරනවා නම් වෙන්නේ කියලා. එතකොට ඔබම තීරණය කරන්න කොහොමද මේ දෙකේ සවිශක්තිය සහ කල්පවත්ම කොහොමද වෙන්නේ කියන එක ඔබට පැහැදිලිව තීරණය කරගන්න පුළුවන් වේවි. මේ වීඩියෝ ප්ලේ වෙන අතරදී මම පසුබිම් කතනයක් හෝ සබ්ටයිටල් දාන එක කරන්නේ නැහැ. මොකද මේ තියෙන කාල වේලාවත් එක්ක මේ දවස්වල මේ ලයිට් කපන එකත් එක්ක වීඩියෝ එකක් කරන්නේ බොහොම අඩු කාල සීමාවක තමයි මේ සංස්කරණ කටයුතු කරන්නේ. ඉතින් පහුගිය මේ ටෙරා බ්‍රික්ස් ගැන කරපු වීඩියෝ එකෙත් කීප දෙනෙක් කමෙන්ට් කරලා තිබුණා මේක මේ පසුබිම් කතනයක් මගින් මේක විස්තර කරලා දෙන්න කියලා. නමුත් මේ රූප රාම බලුවාම ඔබට පැහැදිලිව මේක තේරුම් ගන්න පුළුවන් වේවි. එහෙම නැති වුණොත් පස්සේ වෙන වීඩියෝ එකකදී මම ඒ විදිහට ඔබට මේක පැහැදිලිව විස්තර කරලා දෙන්නම්. මේ බොහොම සුළු කාල සීමාවක මේ බොහොම අමාරුවෙන් තමයි මේ වීඩියෝ එකක් එඩිට් කරලා ඔයගොල්ලන්ට අරන් එන්නේ. එහෙමනම් වීඩියෝ එකට යන්නට කලින් පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔබ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳ නම් තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්නත් එපා. ඔබට වීඩියෝ ගැන හිතෙන දේ මට කමෙන්ට් කරන්න. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මේ පෙන්වන්නේ ඔබට කොහොමද සම්පීඩිත ස්ථායීකාරක පස් ගඩොලක් යන්ත්‍රානුසාරයෙන් නිෂ්පාදනය වෙන්නේ කියලා. ඔන්න ওই විදිහට තමයි යන්ත්‍රානුසාරයෙන් මේ සම්පීඩිත ස්ථායීකාරක පස් ගඩොලක් එම නැත්නම් ටෙරා බ්‍රික් එකක් නිර්මාණය වෙන්නේ. නමුත් යම් කෙනෙකුට සුළු වශයෙන් ස්වයං රැකියාවක් විදිහට මේ කටයුත්ත මේ ගල් නිෂ්පාදනය කිරීම කරනවා නම් ඒක කරන්නත් පහසු ක්‍රමයක් තියෙනවා. පොඩි සරල මැෂින් එකක්. එතකොට දැන් අපි ඊළඟට බලමු කොහොමද මේක මැනුවලි මේ ගලක් හදන්නේ කියලා. මේ විදිහට මගෙන් ගොඩක් අය ප්‍රශ්න කරා මේක අපි හදනවා නම් කොහොමද කරන්නේ කාගෙන්ද විස්තර දැනගන්න ඕන කියලා. මේ ගල් නිෂ්පාදනය කිරීමේ යන්ත්‍ර සූත්‍ර නිෂ්පාදනය කරන ආයතනත් ලංකාවේ තියෙනවා. ඊට අමතරව මේ ගල් නිෂ්පාදකයෝ ඉන්නවා. මේ සම්බන්ධව ඔබට දැනුම ලබා ගන්න නර්ඩ් ආයතනය තියෙනවා. එතකොට නර්ඩ් ආයතනය සම්බන්ධ කරගන්න ඔබට මේ සම්බන්ධ සියලු දැනුම ලබා ගැනීමේ කිසි ගැටලුවක් වෙන එකක් නැහැ මම දන්න තරමින්. එහෙමනම් අපි යමු දැන් බලමු කොහොමද මේ මැනුවලි එහෙමත් නැත්නම් මේ හෑන්ඩ් ඔපරේටඩ් මැෂින් එකකින් කොහොමද මේ කම්ප්‍රෙස් ඉකෝ බ්‍රික් එකක් හදන්නේ කියලා බලන්න.
එහෙමනම් ඔන්න ඔය විදිහට තමයි මම හිතනවා ඔබ නොදන්න දෙයක් දැනගන්න ඇති දැක ගන්න ඇති කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඉකෝ බ්‍රික් එකක් හදන්නේ. එතකොට දැන් බොහෝ අයට තිබුණු ගැටලු ටිකක් මේ සම්බන්ධව යම් निराකරණ කටයුත්තක් වෙන්න ඇති. මගේ පළවෙනි වීඩියෝ එකේදී මේ සම්බන්ධව කරපු මම ඔබට පෙන්නුවා මේ ගයක් හදන හැටි ගයක් හදන තැනකට ගිහිල්ලා ඊට පස්සේ මේක සම්පූර්ණ A to Z ගයක් හදන හැටි ඊළඟ වීඩියෝ එකේදී පෙන්නුවා. අද දැන් ඔබට පෙන්නුවා කොහොමද මේ බ්ලොක් ගලක් හදන්නේ කියලා. ඉතින් දිගටම මම මේ වගේ වීඩියෝ අරගෙන එනවා. channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන බලාපොරොත්තුවත් එක්ක අදට වීඩියෝ එක ඉවරයි. මම ගිහිල්ලා එන්නම්. මම මధుර නානායක්කාර.